ආයුබෝවන් සුබ දවසක් ක්‍රීමදුරු සමගින් එකතු වී සිටින සියලුම දෙනාට ඔබ වෙනුවෙන් අද අපි ගෙනල්ලා තියෙන්නේ Tata Bullet Pick එකක්. 2017 වර්ෂයේ නිෂ්පාදනය කරලා එම වර්ෂයේම ලියාපදිංචි කරලා තියෙන මේ Tata Bullet Pick එක 2800cc එන්ජින් එකක් මැනුවල් ගියර් පද්ධතියකින් සමන්විතයි. හොඳම ධාවන මට්ටමේ තියෙන මේ රථයේ එන්ජින් එක, බොඩි, පේන්ට්, ටයර් ඇතුළු සියලුම දේවල් ඉතා හොඳ මට්ටමේ තියෙනවා කියලයි ඒ හිමිකරු අපිට දැනුම් දුන්නේ. ඒ වගේම සියලුම ලියකියවිලිත් නිවැරදිව තියෙනවා. මේ රථයේ තියෙන්නේ ගල්කිස්ස ප්‍රදේශයේ. මේකේ කැනෝපියක් තියෙනවා වගේම ඒක රෙජිස්ටර් කරලායි තියෙන්නේ. මේ රථයේ සම්පූර්ණ මිල වෙන්නේ 29,50,000යි. වාහනේ පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් තවදුරටත් සාකච්ඡා කරගන්න පුළුවන් කියලායි හිමිකරු අපිට දැනුම් දුන්නේ. තිරේ දිස්සෙන අංකයෙන් හිමිකරු අමතලා වැඩිදුර විස්තර ලබා ගන්න. ගියෙන් එන්නම් සුබ දවසක් සියලුම දෙනාට.